සුබ දවසක්. අපි දෙයක් කරන්න ගියාම එහෙම නැත්නම් අපිට දෙයක් කරන්න ඕන වුණොතින් ඒ දේ කරන්න එක මෙතඩ් එකකට වඩා අපිට බොහෝ දුරට තියෙනවා. ඒ වගේ ලස්සන වැඩක් මම අද ඔයාලට කියන්න යන්නේ. ඔයා මුලින්ම එන්න ඕන අද canva.com එකට. canva.com එකට එන්න. canva එකේ account එකක් හදාගන්න නැත්නම් account එකක් හදාගන්න. account එකක් හදාගත්තට පස්සේ custom size කියන option එකට එන්න. custom size කියන option එකේ ඉස්සෙල්ලම ඔයා unit එක change කරන්න inches වලට unit එක inches වලට change කරලා 8යි 5යි 11යි කියන මෙන්න මේ width එකයි height එකයි එක්කම් ඔයා open කරන්න ඕන ඉස්සෙල්ලම මෙන්න මෙතනින් create new design කියන option එක ඇතුලේ canvas එකක් right canvas එකක් open කරාට පස්සේ canva එකේ තියෙනවා මෙන්න මෙතන වම් අත පැත්තේ උඩම design කියන section එක design කියන section එකට එන්න design කියන section එකට ඇවිල්ලා ඔයා වැඩිපුරම කැමති දේ මේක ඇවිල්ලා search කරන්න right මම ඉස්සෙල්ලාම search කරනවා මෙන්න මේ design කියන section එක ඇතුලේ sport කියලා sport කියලා search කරාට පස්සේ මේ විදිහට මට designs එනවා මේ විදිහට designs ආවට පස්සේ මේ ඕනම design එකක් උඩ click කරාට පස්සේ ඒ design එක place වෙනවා මගේ canvas එක උඩට canvas එක උඩට මෙන්න මේ විදිහට design එක place වුණාට පස්සේ ඒ template එකක් එහෙම නැත්නම් මෙන්න මේ design කියන section එකේ තියෙන template ඒ template එකේ තියෙන ඕනම එකක් අපිට edit කරන්න පුළුවන් ඕනම එකක් edit කරන්න පුළුවන් මම කිව්වේ ඉස්සෙල්ලම ඔයා කැමති දේ search කරන්න මම ඉස්සෙල්ලම search කරේ මොකද්ද sport කියලා නැත්නම් ඔයා අපි කියමුකෝ මම මේක ඇවිල්ලා search කරනවා club කියලා search කරාට පස්සේ ඔව් ඒකට related වෙන designs එක මෙන්න මේ විදිහට එනවා ඒ designs එක මේ විදිහට එද්දී ඒ design එක ඔව් ඒ design එක උඩ click කරාට පස්සේ ඒ design එක ඔයාට ඕන විදිහට edit කරන්න පුළුවන් edit කරන්න යන process එක ඇතුලේ මේ විදිහට template එකේ තියෙන මේ designs අපිට edit කරන්න පුළුවන් වගේම මේ template එකත් එක්කන් ඉස්සරහට යන්න යද්දී මේක element කියන section එකක් තියෙනවා element කියන section එකේ ඔයාට ඕන දේවල් මේක ඇවිල්ලා search කරන්න පුළුවන් අපි කියමුකෝ මෙතනදී මම එහෙම නැත්නම් football කියන මෙන්න මේ design එක තමයි මේකට add කරගෙන තියෙන්නේ මේකට ඕන තවත් elements ඕනේ නම් මම මෙන්න මේකේ ඇවිල්ලා search කරනවා අපි කියමුකෝ football කියලාම මම මෙන්න මේකේ search කරනවා football කියලා search කරාට පස්සේ ඔයාට පේනවා ඉතින් මෙන්න මේ විදිහට result එකක් එනවා මේ විදිහට result එකක් ආවට පස්සේ මෙන්න මේකේ තියෙනවා graphics කියන option එක graphic කියන option එක ඇතුලේ මෙන්න මේ විදිහට ඕන තරම් graphics identify කරගන්න පුළුවන් graphics identify කරගන්න පුළුවන් වගේම ඒ graphic එකක් උඩ මෙන්න මේ විදිහට click කරාට පස්සේ ඒ graphic එක මෙන්න මේ canvas එකට අපිට ගන්න පුළුවන් canvas එකට ගන්න පුළුවන් වගේම ඒ graphic එකට ඕන editing එකක් අපිට කරන්න පුළුවන් වගේම මෙන්න මේ element කියන section එකේ graphics මේ විදිහට තියෙනවා ඒ වගේම photos ඕන තරම් තියෙනවා ඒ වගේම තමයි video කියන section එකේ videos තියෙනවා නම් ඒ result එකට videos අපිට identify කරගන්න පුළුවන් shapes තියෙනවා audios තියෙනවා ඒ වගේම තමයි frames තියෙනවා mockups තියෙනවා ඔය විදිහට characters තියෙනවා ඒ ඔයා search කරන term එකත් එක්ක මේක ඇතුලේ result එකක් තියෙනවා නම් ඔයාට ඒ result එක පෙන්නනවා result එකක් තියෙනවා නම් ඔයාට පෙන්නනවා වගේම මේකේ තියෙන ඕන font එකක් text කියන option එක ඇතුලේ ඔයාට change කරන්න පුළුවන් ඒ වගේම add කරන්න පුළුවන් මෙන්න මේකේ තියෙන ඕන තරම් fonts එහෙම නැත්නම් මේ වගේ text එකක් උඩ click කරාට පස්සේ ඔයාගේ මෙන්න මේ Canva එකේ තියෙන fonts මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ඒ fonts හරහා මෙන්න මේ තියෙන text එක ඔයාට customize කරන්න පුළුවන් text එක customize කරන්න පුළුවන් ඒ වගේම තමයි ඔයාට එළියෙන් ගන්න ඕනේ නම් designs එළියෙන් මෙන්න මේ upload කියන section එකට ගියාට පස්සේ ඔයාට images වෙන්න පුළුවන් ඒ වගේම videos වෙන්න පුළුවන් audios වෙන්න පුළුවන් ඔයාට පුළුවන් මේකට එළියෙන් එහෙම නැත්නම් ඔයාට වෙන තැනකින් download කරලා ඔයාට පුළුවන් මෙන්න මේකට ගේන්න ඒ ගේන images ඒ ගේන videos ඔයාට පුළුවන් මෙන්න මේ canvas එකට දාගන්න canvas එකට දාගන්න පුළුවන් වගේම ඔයාට ඕන විදිහට මේ template එක edit කරන්න පුළුවන් template එක edit කරන්න පුළුවන් size එක කීයද size එක තමයි 8.5යි 11යි inches වලින් මෙන්න මේ canvas එක ඔයාට ඕන විදිහට edit කරාට පස්සේ මෙන්න මේ දකුණු අත පැත්තේ කෙළවරේ තියෙනවා share කියන option එක ඇතුලේ මෙන්න මෙතන download කියන option එක තියෙනවා download කියන option එක ඇතුලේ ඔයාට JPG format එකෙන් ඒ වගේම තමයි PNG format එකෙන් ඒ වගේම තමයි PDF format එකෙන් SVG ඒ වගේම තමයි වීඩියෝ එකක් විදිහට download කරගන්නවා නම් MP4 format එකෙන් ඔයාට download කරගන්න පුළුවන් right design එක කරන්න පුළුවන් ඒ වගේ මේක download කරගන්න පුළුවන් පළවෙනි size එක විදිහට 8.5 11 නැවත ඔයා canvas එකක් open කරගන්න ඕන ඒ canvas එකේ size එක තමයි
ඉන්චස් වලින් ගත්තට පස්සේ ඉන්චස් 27යි ඉන්චස් 40යි ඉන්චස් 27යි ඉන්චස් 40යි මෙන්න මේ විදිහට තියෙනවා මේ විදිහට තිබ්බට පස්සේ මෙන්න මෙතනින් create new design කියන option එක තියෙනවා create new design කියන option එක ඇතුලේ මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් canvas එකක් open කරගන්න canvas එකක් open කරගන්නවා canvas එකක් open කරගෙන සුපුරුදු පරිදි design section එකට ආවට පස්සේ ඔයාලට ඕන එකක් මේකේ search කරන්න පුළුවන් අපි කියමුකෝ මේකෙත් මම search කරනවා football කියලා මෙන්න මේ විදිහට search කරාට පස්සේ මේ විදිහේ result එකක් තියෙනවා මේ විදිහේ result එකක් එනවා වගේම ඒ result එකේ තියෙන එහෙම නැත්නම් ඒ designs ඔයාලට මේ canvas එකට add කරන්න පුළුවන් canvas එකට add කරන්න පුළුවන් වගේම සුපුරුදු පරිදි මෙන්න මේ element section එකේ ඒ වගේම text section එක ඒ වගේම තමයි upload කියන section එක ඇතුලේ ඔයාලට ඕන editing එකක් මේකේ කරන්න පුළුවන් ඕන editing එකක් කරන්න පුළුවන් so simple එහෙම නැත්නම් සරලවම Canva එකේ editing කියන්නේ ගොඩක් lazy වගේම මෙන්න මේ editing ටික මෙතනින් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේක සුපුරුදු පරිදි share කියන option එක ඇතුලේ download කරගන්න. ඔව් මම canvas දෙකක් open කරා. එක canvas එක size එක කීයද? එක canvas එක size එක 8.5 11යි. අනිත් canvas එකේ size එක inches වලින් ගත්තට පස්සේ 27යි 40යි. ඇයි මම මේ විදිහට canvas දෙකක් open කරගත්තේ? ඒ වගේම ඇයි මම මේ විදිහට design එකක් මේක ඇතුලේ කරන්න පුළුවන් කියන දේ කිව්වේ? ඒ වගේම තමයි ඇයි මම මෙන්න මේ විදිහට කරන design එක මෙන්න මේ share කියන option එක ඇතුලේ download කරගන්නේ. ඔව් ඒකට ලොකු reason එකක් තියෙනවා. ඒ reason එක ගැන කතා කරන්න ඉස්සරින් මුලින්ම මතක් කරන්න ඕන master courses වලට දවස් 5ක discount එකක් offer කරලා තියෙනවා. වීඩියෝ එකේ description එකේ තියෙන discount link එකෙන් ගියොතින් අද ඉඳන් 18 වෙනිදා වෙනකන් ඔයාලා ඕනම කෙනෙකුට මෙන්න මේ ඕනම master course එකකට discount price එකට join වෙන්න පුළුවන්. ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් Canva එකෙන් මෙන්න මේ විදිහට අපිට design කරන්න පුළුවන් නම් මම ඉස්සෙල්ලාම එනවා 5 එකට. right 5 එක ඇවිල්ලා මම search කරනවා terms කීපයක්. පළවෙනි term එක විදිහට මම search කරනවා flyers. දෙවෙනි term එක විදිහට මම search කරනවා flyer design. තුන්වෙනි term එක විදිහට මම search කරනවා real assets flyer design. හතරවෙනි term එක විදිහට sport flyer කියලා search කරනවා. ඊට පස්සේ මම search කරනවා marketing flyers, ඒ වගේම club flyer කියලා search කරනවා. ඊට පස්සේ මම search කරනවා motion flyer කියලා. ඊට පස්සේ මම search කරනවා Halloween flyer කියලා. ඔය terms ටික ඉස්සෙල්ලාම 5 එකේ ගිහලා search කරන්නකෝ. ඔව් ඔය ටික search කරන්න ඕන. ඉස්සෙල්ලා මම open කරගත්ත canvas එකේ size එක 8.5 11යි. 8.5 11යි කියන මෙන්න මේ canvas එකේ ඇතුලේ අපි මේ create කරන්නේ මොකද්ද? flyer එකක් තමයි අපි create කරන්නේ. flyer එකක් create කරන standard size එක තමයි 8.5 11. 8.5 11 standard size එක. ඒ වගේම තමයි මෙන්න මේ විදිහට sizes ටික තියෙනවා. මෙන්න මේ විදිහට ඕනම size එකක් ඇතුලේ ඕනම flyer එකක් අපිට Canva එක ඇතුලේ design කරන්න පුළුවන්. Canva එක ඇතුලේ design කරන්න පුළුවන් නම් ඔය design කරන ඔය design එකක් එක්කන් මුලින්ම ඔයාට එන්න පුළුවන් freelancer කෙනෙක් විදිහට 5 එකට. ඔයා ඇවිල්ලා බලන්න. flyer කියලා බැලුවට පස්සේ search කරලා බැලුවට පස්සේ service තියෙන 21000යි. right flyer කියලා search කරාට පස්සේ flyer design කියලා search කරාට පස්සේ 21000 17000ට අඩු වෙනවා. ඒ වගේම තමයි ඔයා ඊට පස්සේ search කරනවා real assets flyer design කියලා. ඒ විදිහට search කරාට පස්සේ result එක 7100යි. ඊට පස්සේ ඔයා search කරොත් sport flyer කියලා. එතකොට result එක 1200කට අඩු වෙනවා. ඒ වගේම තමයි marketing flyer කියලා search කරාට පස්සේ result එක 1200ක් ඒ විදිහටම available. ඒ වගේම club flyer කියලා search කරාට පස්සේ result එක 1000කට අඩු වෙනවා. එහෙම නැත්නම් ඔයා search කරොත් motion flyer කියලා result එක 585කට අඩු වෙනවා. ඒ වගේම ඔයා search කරොත් Halloween flyer කියලා result එක 402කට අඩු වෙනවා. 402කට අඩු වෙනවා. සරලවම කිව්වොත් flyer කියන category ඇතුලේ main category එකේ result 21000ක් තිබුණාට low competition විදිහට keyword analyze එක කළොත් මෙන්න මේ විදිහට අපි low competition keyword එකක් තෝරගත්තට පස්සේ අපිට යන්න පුළුවන් සීමාව ගොඩක් වැඩි. Halloween flyer කියලා search කරාට පස්සේ ඔයාලට බලන්න. එහෙම නැත්නම් 402යි තියෙන්නේ. 402ක් තියෙනවා. අපි කියමුකෝ කැමති gig එක චුට්ටක් open කරලා බලන්න පුළුවන්. එතකොට මෙතන තියෙන competition එක කීයද? competition එක තියෙන 402ක් එක්කම විතරයි. 402ක් ඉන්න මෙන්න මේ place එකේ අපි කියමුකෝ මෙන්න මේ වගේ gig එකක් මම open කරනවා. gig එකක් open කරලා බලන්න. gig එකක් open කරලා බැලුවට පස්සේ basic ඒ වගේම standard ඒ වගේම තමයි premium මෙන්න මේ විදිහට prices තුනක් තියෙනවා. prices තුනක් තියෙනවා. basic package එකේ ඔව් basic package
එකේ දෙන්නේ flyer එක හදලා. එහෙම නැත්නම් ඔයා මෙතනදී print කියන option එක ඇතුලේ මෙන්න මේ flyer එක ඔයාලට download කරගන්න පුළුවන්. share කියන option එක ඇතුලේ මෙන්න මෙතනින් print pdf කියන option එක ඇතුලේ ඔයාලට download කරගන්න පුළුවන්. print pdf කියන option එක ඇතුලේ download කරගන්න flyer එක ඔයාලට පුළුවන් basic package එක ඇතුලේ දෙන්න. ඒ වගේම තමයි standard package එක ඇතුලේ ඔයාලට බලන්න පුළුවන් social media design ටික දෙනවා commercial use right. කිසි ප්‍රශ්නයක් නැහැ. ඒකෙත් ඔයාලට supply කරන්න පුළුවන්. ඒ වගේම තමයි premium package එකේ. premium package එක ඔයාලට පේනවා ඇති file එක දෙනවා, custom graphics ටික දෙනවා. ඒකට use කරගත්ත graphics ටික, photo ටික දෙනවා, social media designs ටික දෙනවා. එතකොට ඔයාලට Canva එක use කළොත් මේ service එක මේ විදිහටම දෙන්න පුළුවන්. service එක දෙන්න පුළුවන්. ලේසි මං හිතනවා වැඩේ. මං හිතනවා ලේසි වැඩේ. ඒ වගේම තමයි මම ඉස්සෙල්ලාම open කරේ 8.5 ඊට පස්සේ මම දෙවෙනියට open කරේ මොකද්ද? දෙවෙනියට open කරේ 27.40. 27.40 ඇතුලේ අපි design එක කරනවා. right. design එක කරනවා නම් නැවත ඔයා එන්න 5 එකට. right. 5 එක ඇවිල්ලා ඔයා search කරන්න මුලින්ම poster. ඊට පස්සේ ඔයා search කරන්න poster design. ඊට පස්සේ ඔයා search කරන්න church event poster design. ඊට පස්සේ search කරන්න concert poster කියලා. ඊට පස්සේ search කරන්න minimalist poster කියලා. ඊට පස්සේ search කරන්න football poster කියලා. ඊට පස්සේ ඔයා search කරන්න scientific poster කියලා. ඊට පස්සේ ඔයා search කරන්න enemy poster කියලා. මම කියන්නේ සරලවම right. poster කියන concept එක ඇතුලේ අපිට service එක දෙන්න පුළුවන්. ඔව් Canva එක ඇතුලේ අපිට poster එකක් design කරන්න පුළුවන්. poster එකක් design කරන්න පුළුවන්. poster design කරන්න මෙන්න මේ විදිහට Canva එකේ template මේ විදිහින් 10000කට එහා available. poster කියන concept එකත් එක්කන් 10000කට එහා available නම් ඒ service එක අපිට මෙන්න මේ 5 එක ඇවිල්ලා sale කරන්න බැරිද? sale කරන්න පුළුවන්. ඔයා search කරන්න. poster කියලා search කරාට පස්සේ result 21000ක් තියෙනවා. මේක මෙන්න මේ විදිහට දිගින් දිගට search කරාට පස්සේ ඔයාලට පේනවා ඇති result ගන්න එක දිගට අඩු වෙනවා. poster design කියලා search කරාට පස්සේ result 15000යි. ඊට පස්සේ මේ term එක search කරාට පස්සේ 2300යි. මේ term එක search කරාට පස්සේ 403යි. මේ term එක search කරාට පස්සේ 447යි. මේ term එක search කරාට පස්සේ 264යි. මේ term එක search කරාට පස්සේ 127යි. මේ term එක search කරාට පස්සේ 136යි. මම කියන්නේ හරියට අපි keyword එක තේරුම් ගත්තොත් අපිට post එක මෙන්න මේ විදිහට Canva එක ඇතුලේ design කරන්න පුළුවන් නම් ඒ design කරන post එක අපිට මෙන්න මේකට ගෙනවිත් දෙන්න බැරිද? ඔව් මේකට ගෙනවිත් දෙන්න පුළුවන්. ඔව් අද ඔය start කරන්න ඕන. ඒ වගේම තමයි මගේ අද පළවෙනි recommendation එක. 5 එකට ආවේ නැත්නම් ඔයාලා ඕනම කෙනෙකුට 5 එකේ freelancer කෙනෙක් විදිහට වැඩ කරන්න පුළුවන්. freelancer කෙනෙක් විදිහට වැඩ කරන්න යද්දී ඔයාට මෙන්න මේ flyers වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ posters වෙන්න පුළුවන්. මෙන්න මේ niche දෙකම ඔයාට එකම 5 account එකක් ඇතුළේ කරන්න පුළුවන්. එහෙම නැත්නම් relative niche එකක් තමයි මම කිව්වේ. එක niche එකක් තමයි මෙන්න මේ flyers. දෙවෙනි niche එක තමයි posters. posters වගේම flyers ඔයාට Canva through start කරන්න පුළුවන් design කරන්න. ඇයි මම එහෙම කිව්වේ? ඔව් Canva එකෙන් ඔයාට startup එක ගන්න පුළුවන්. right? basic editing කියන concept එකත් එක්කන් ඔයාට Canva එක හරහා මෙන්න මේ service එක දෙන්න පුළුවන්. service එක දීගෙන යද්දී අපි ඉස්සරහට යද්දී මොකද කරන්න ඕන? right? Canva එකෙන් අපි මේ වැඩේ කරගෙන යනවා. Canva එකෙන් වැඩේ කරගෙන යද්දී අපි ඉස්සරහට යන්න advance වෙන්න ඕන. Canva කියන්නේ basic editing තියෙනවා. right? basic editing Canva එක ඇතුළේ තියෙනවා. advance මට්ටමේ editing ඊට පස්සේ ඔයා learn කරන්න ඕන. Canva එකෙන් ඔයා Photoshop වලට යන්න ඕන. Photoshop වලින් Illustrator වලට යන්න ඕන. reason එක. right? reason එක තමයි poster කියන concept එක. එහෙම නැත්නම් flyer කියන concept එකත් එක්කන් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාට Canva use කරලා ඔයාට දෙන්න පුළුවන්. right? දෙන්න පුළුවන් වගේම කවුරු හරි ඉල්ලුවොත් මෙන්න මේක. මොකද්ද? කවුරු හරි ඉල්ලුවොත් ඔයාගේ PSD ෆයිල් එක AI ෆයිල් එක. එතකොට අන්න උතන්ට ඔයා මෙන්න මේ දෙක ලර්න් කරන්න ඕන. හැබැයි මේ දෙක නැතුව මේ සර්විස් එක දෙන්න පුළුවන්. right? මේ දෙක නැතුව එහෙම නැත්නම් ඇඩ්වාන්ස් මට්ටමට යන්න කලින් ඔයාට මේ සර්විස් එක දෙන්න පටන් ගන්න පුළුවන්. මම කියන්නේ අද කරන්න ඕන කොහින් හරි අපි start කරන්න ඕනේ. right? start කරන්න යන process එක ඇතුලේ Canva එක use කරලා start කරන්න ඕන. start කරලා ඉස්සරහට කරගෙන යද්දී ඔයා තීරණය කරන්න ඇඩ්වාන්ස් මට්ටම ලර්න් කරනවද නැද්ද කියන දේ ඒක තීරණය කරන්න පුළුවන්. ඔයා මේකට ආවට පස්සේ ඒ නිසාද මම පළවෙනියටම කියනවා අනිවාර්යෙන් අද ඔයා එන්න ඕන 5 එකට. right? ඒ වගේම තමයි 5 එකේ ඔයා වැඩ කරන්න දන්නේ නැත්තම් කිසිම බල කිරීමක් නැහැ. දන්නවනම් කරගෙන යන්න. දන්නේ නැත්තම් මෙන්න මේ freelancer master course එකේ A to Z available 5 එකේ වැඩ කරන process එක. මොකද SL online bro විදිහට මතක් කරන්න ඕන. ලස්සන process එක කියන්නේ. මගේ පළවෙනි recommendation එක තමයි තමන්ගේ YouTube channel එක. තාමත් ඔයා YouTube channel එකක් start කරලා නැත්තම් සල්ලි හොයන්න ඕනේ නම් අනිවාර්යෙන් start කරන්න. ඒ වගේම තමයි මම දෙවෙනියට recommend කරන්නේ තමන් කියලා blog එකක් launch කරන්න ඕන. මම තුන්වෙනියට recommend කරන්නේ selling.
සෙලින් වල concept ලොකු ප්‍රමාණයක් තියෙනවා. මම මේ වෙද්දින් කතා කරලා තියෙනවා drop shipping ගැන. ඒ වගේම කතා කරලා තියෙනවා KDP ගැන. ඒ වගේම කතා කරලා තියෙනවා Alibaba import process එක ගැන. සෙලින් stable වෙනවත් එක්කම social media stable කරන්න ඕන අනිත් පැත්තට. social media තියෙන ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. social media stable වෙනවත් එක්කම ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට තමන්ගේ බිස්නස් එක ලොන්ච් කරන්න ඕන. ෆ්‍රීලාන්සර් කියන්නේ 5 Upwork විතරක් නෙමෙයි. ෆ්‍රීලාන්සර් වල එක සෙග්මන්ට් එකක් තමයි 5 Upwork කියන්නේ. එතකොට 5 Upwork වලත් මේ ස්ටෙප් එකේදී අනිවාර්යෙන් වැඩ කරන්න ඕන. 5 Upwork වල වැඩ කරද්දී ඔයා අද Canva use කරන්න. Canva කියන්නේ basic editing අපිට කරන්න පුළුවන් තරම්. හැබැයි Canva එකෙන් වගේම skill develop කරගන්න ඕන. skill අතරට Photoshop, ඒ වගේම WordPress, video editing, SEO, Excel කියන skill වලට දාගන්න පුළුවන්. මේ skill අරන් කියලා 5 එකේ search කරලා බලන්නකෝ. කොච්චර ලොකු ඩිමාන්ඩ් එකක් තියෙනවද? ස්කිල් තියෙනවා නම් අපිට ඒව සේල් කරන්න පුළුවන්. හැබැයි අපිට ස්කිල් තියෙන්න ඕන. ඒ වගේම තමයි ක්‍රිප්ටෝ කරන්සි වල පාර්ට් එකක් NFT කළත් ඔයාලට සල්ලි හොයන්න පුළුවන්. සරලවම කිව්වොතින් මේ දේවල් ඔයා දන්නේ නැත්නම් කිසිම බලකිරීමක් නැහැ. දන්නේ නැත්නම් ඔයාලා ඕනම කෙනෙකුට ඇවිල්ලා මෙන්න මේ මාස්ටර් කෝසස් වලට අද ස්පෙෂලි ඩිස්කවුන්ට් ලින්ක් එකකින් ගියොතින් ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ජොයින් වෙන්න පුළුවන්. ජොයින් වෙන අයට හම්බ වෙනවා ලයිෆ් ටයිම් WhatsApp සපෝට් එක. ඒ වගේම තමයි 100% ගැරන්ටියක් හම්බ වෙනවා. 100%ක් මම ගැරන්ට් කරනවා මේ මාස්ටර් කෝස් එකක් ලර්න් කරලා මේ ෆීල්ඩ් එකට ආවොත් ඉතින් ඔයා එන ෆීල්ඩ් එක ඇතුලේ අනිවාර්යෙන් මම සල්ලි හොයන තැනට ගේනවා. ඕනේ සල්ලි හොයන්න නම් 100% ගැරන්ටියකුත් තියෙනවා නම් හොඳම ප්ලේස් එක ඔයාගේම කියලා බිස්නස් එකක් ස්ටාර්ට් කරන්න. රයිට්? මම හිතනවා ඔයා ස්ටාර්ට් කරයි. ඒ වගේම තමයි පර්සනල් ට්‍රේනින් එකක් ඕනේ නම් ඔයාලා ඕනම කෙනෙකුට ඕනම දවසක බුක් කරලා පර්සනල් ට්‍රේනින් එකක් ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ලස්සන ක්ලබ් එකක් හදලා තියෙනවා. මේ ක්ලබ් එකේ ලොකු දෙයක් වෙනවා. අදත් මේ ක්ලබ් එකේ ලොකු දෙයක් වෙනවා. ගිහිල්ලා බලන්න. මේ හැම ලින්ක් එකක්ම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඕන තැනින් පුළුවන් ස්ටාර්ට් කරන්න. ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් අද මගේ පළවෙනි රෙකමෙන්ඩේෂන් එක 5 එක වෙද්දින් මම දෙවෙනියට එන්නේ මෙතනට. ඔව් මෙතනට එන්නම ඕන. මෙතනට එන්න ඕන. මෙතන තියෙනවා ලස්සන දෙයක්. ඔව් ලස්සන දේ. ඔයාලා ඕනම කෙනෙකුට දැන් ගියොත් ක්ලබ් එකට ගිහිල්ලා බලන්න පුළුවන්. ක්ලබ් එකේ මෙන්න මේ ලස්සන දේ වගේම අද අපි කතා කරලා තියෙනවා ක්ලබ් එකේ 4 වෙනි දවසේ ප්ලෑන් එක. මොකද දවස් 100ක ගමනක් යන්නේ. දවස් 100 4 වෙනි දවස අද. 4 වෙනි දවසේ මොනවාද කරන්න ඕන? ඒකට ඕන රිසෝසස් ටික ක්ලබ් එකේ ෂෙයා කරලා තියෙනවා. ඒ වගේම මේ concept එක ක්ලබ් එකේ A to Z කතා කරලා තියෙනවා. ගිහිල්ලා බලන්න. ලොකු දෙයක් එතනින් ගන්න පුළුවන් වෙවි. මං අද කියන එකම දේ 5 එකට ආවේ නැත්තම් සක්සස් වෙන්න ඕනේ නම් සල්ලි හොයන්න ඕනේ නම් ගෙදරින් නම් බිස්නස් එකක් කරන්න ඕනේ නම් ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට අද අනිවාර්යෙන් ඔයා 5 එකට එන්න. 5 එකට ආවොතින් 100%ක් මම ගැරන්ට් කරනවා අනිවාර්යෙන් මං ඔයා සල්ලි හොයන්න තැනට ගේනවා. ඕනේ සල්ලි හොයන්න නම් අනිවාර්යෙන් මං හිතනවා ඔයා 5 එකට එයි. 5 එකට එයි කියලා මම හිතනවා. ප්‍රශ්න තියෙන ඕනම කෙනෙකුට මගෙන් අහන්න පුළුවන්. කමෙන්ට් කරන්න පුළුවන්. දෙන්න පුළුවන් රියල්ම සොලියුෂන් එක SL online bro විදිහට දෙන්න ලැහැත්ති. නැවතත් කියනවා සබ්ජෙක්ට් එක දන්නේ නැත්නම් 100% ගැරන්ටියක් available. මේ මාස්ටර් කෝස් එකක් ලර්න් කරන ඕනම කෙනෙක් මම සල්ලි හොයන තැනට කියනවා. කරන්න දෙන එකම දේ මගේ ගයිඩන්ස් වලට වැඩ කරන එක විතරයි. ඕනේ සල්ලි හොයන්න නම් ඕනේ තමන්ගේ බිස්නස් එකක් ස්ටාර්ට් කරන්න නම් මෙන්න තියෙනවා ඔපචුනිටි. ඒ දෙත් එක්කන් වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්කන් සෙට් වෙලා ඉන්න. ලස්සන ගමනක් තියෙයි SL online growth එක්කන් ඉදියෝදී. ඒ දෙත් එක්කන් අදට ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්.